ඉතින් කවදාලා හැමෝටම අදත් සාදරයෙන් පිළිගන්න අපේ YouTube channel එකට. ඉතින් අද අපි අරගෙන ආවා ඔයාලට ඉංග්‍රීසියෙන් එදිනෙදා කතා කරන්න ඕනම වෙන වාක්‍ය ගොඩක් අරගෙන. ඉතින් අගේ චුටි වෙලාවක් වෙන් කරලා මේ වාක්‍ය ටික අහගෙන ඉන්න. ඔයාටත් අද ඉඳලා මේ දේවල් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්කම ලැබේවි. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනටම වීඩියෝ එකට යමු. වෙනද වගේම ආදෙන්න මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. පළවෙනි වාක්‍යය. Don't be selfish. ඒ කියන්නේ ආත්මාර්ථකාමී වෙන්න එපා. අපි කියනව නේද? ආත්මාර්ථකාමී වෙන්න එපා. Don't be selfish. ඊළඟට I can come early. මට වේලාසනින් එන්න පුළුවන්. I can come early. මට වේලාසනින් එන්න පුළුවන්. ඊළඟට don't be close. ලං වෙන්න එපා. Don't be close. ලං වෙන්න එපා. ඔයාලා කියලා තියෙනව නේද? Don't be close. ඊළඟට I can do this. මට මේක කරන්න පුළුවන්. කොහොමද කියන්නේ? I can do this. I can do this. ඊළඟට ඔයාට රැකියාවක් තියනවද? කොහොමද අහන්නේ? Do you have a job? Do you have a job? ඔයාට රැකියාවක් තියනවද? Do you have a job? ඊළඟට ඔයාට සුදුසුකම් තියනවද? Do you have qualification? අපහු අහමු. Do you have qualification? ඔයාට සුදුසුකම් තියනවද? ඊළඟට ඔයාට අත්දැකීම් තියනවද? මේ දේවල් ඔයා ඉන්ටර්විව් එකකට ගියාම උනත් අහන්න පුළුවන්. Do you have experience? ඔයාට අත්දැකීම් තියනවද? Do you have experience? ඊළඟට ඔයාට බලපත්‍රයක් තියනවද? ඔයාට කියන්නේ රියදුරු බලපත්‍රයක් කොහොමද අහන්නේ? Do you have a license? Do you have a license? ඔයාට බලපත්‍රයක් තියනවද? ඊළඟට ඔයාට වෙලාව තියනවද? ඔයාට මේ දේ කරන්න වෙලාව තියනවද? Do you have time? ආපහු මාත් එක්කම කියමු. Do you have time? ඔයාට වෙලාව තියනවද? ඊළඟට නියම අදහස. Great idea. අපි ආයෙමත් කියමු. නියම අදහස. Great idea. Great idea. ළඟට පස්සේ එන්න. Come later. ඔයා පහු වෙලා එන්න. පස්සේ එන්න. Come later. අපහු කියමු. Come later. ඊළඟට ඒක හොඳයි වගේ. It sounds good. It sounds good. ඒක හොඳයි වගේ. ඊළඟට I can't call him. මට ඔහුට call කරන්න බෑ. I can't call him. මට ඇයට call කරන්න බෑ නම් I can't call her. ඒ විදියට. ඊට පස්සේ ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? කොහොමද අහන්නේ? Why didn't you tell me? Why didn't you tell me? ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? Why didn't you tell me? ඊළඟට හොඳට කළා. Well done. හොඳට කළා. Well done. කොහොමද කියන්නේ? Well done. හොඳට කළා. මට පෙන්නන්න. Show me. මට පෙන්නන්න. Show me. අපෝ කියමු. Show me. මට පෙන්නන්න. ඊට පස්සේ මට දැන්ම යන්න ඕන. I have to go right now. I have to go right now. මට දැන්මම යන්න ඕන. ඒ වගේ. ඊට පස්සේ මට තීරණයක් ගන්න බෑ. I can't make a decision. I can't make a decision. මට තීරණයක් ගන්න බෑ. ඔයාලත් මාත් එක්කම මේ වාක්‍ය කියලා පුරුදු වෙන. එතකොට අර ඉක්මනටම මේ වාක්‍ය හුරු වෙනවා. මට එන්න බෑ අද. කොහොමද කියන්නේ? I can't come today. මට අද එන්න බෑ. I can't come today. අපෝ කියමු. I can't come today. ඊළඟට මම ඖෂධවේදියෙක් වෙන්න කැමතියි. කොහොමද කියන්නේ? I would like to become a pharmacist. දැන් ඔයාට ඕන මම ගුරුවරයෙක් වෙන්න කැමතියි කියන්නේ. කොහොමද කියන්නේ? I would like to become a teacher. අපි ආපහු කියමු මම වෛද්‍යවරයෙක් වෙන්න කැමතියි. I would like to become a doctor. ඒ විදියට තමයි කියන්නේ. එතකොට මේ වාක්‍යයත් ඒ විදියට කියන්නේ. ඔයාලත් මේ වාක්‍ය කියලා ප්‍රැක්ටිස් කරන්න. එතකොට අර ඉක්මනටම ඉංග්‍රීසියෙන් කතා කරන්න හැකියාව ලැබෙනවා. එදිනෙදා දේවල් ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් වෙනවා. එහෙනම් අදට අපි ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් අපිත් එක්ක රැඳී සිටියාට thank you.